අයියේ අයියේ වරෙන් එළියට. ඇයි බං කෑ ගහන්නේ? මොකද්ද ප්‍රශ්නේ? මං හොස්ටල් එකේදී තමුසේ කිව්වද අම්මා වැඩිහිටි නිවාසෙට ගිහින් දානවා කියලා. ඔව් ඉතින් ඇයි? මොකද්ද ප්‍රශ්නේ? වදපු අම්මා වැඩිහිටි නිවාසෙට දාන තමුසේ පිරිමියෙක් දෝයි? මල්ලි පාඩුවේ පලයන්. තමුසේනේ ඔය ගෙදර ලොකු එකා. අඳින ඇඳුමේ ඉඳන් කන බත් කට පවා අම්මා උඹටනේ හොඳටම සැලකුවේ. අම්මව බලා ගන්න බැරි නම් බලා ගන්න බෑ කියනවා. කරදරයක් ඔයා ගෙදරට එන්න එපා කියලා වැඩිහිටි නිවාසවල ගිහින් දානවා කියලා. තැන් තැන් වල ලැජ්ජ කරලා තිබ්බ තමුසෙට කරන දේ මමවත් දන්නේ නෑ. උඹටයි උඹේ ගෑනිටයි හුරතල් වෙන මගේ අම්මා වදයක් වුණාද උඹට? පොඩි කාලේ උඹ වදයක් කියලා අම්මා හිතුවා නම් අද උඹ මෙතන ඉඳීද? ණය වෙලා මහ ලොකුවට වෙඩිනුත් අරගෙන ඒ ණය අම්මට ගෙවන්න කියලා ගෑනු පස්සේ ගියපු එකනේ බං උඹ. උඹ දැන් ඕනට වැඩි හිටපන් අම්මට කෝල් එකක් ගන්න. ඒ චි උඹ අම්මා කියාගෙන ඉන්න එපා හොඳද? මේ මං තමා ඔහෙලගේ අම්මව වැඩිහිටි නිවාසෙට දාන්න කිව්වේ. ඔහෙලගේ අම්මටයි මටයි හරියන්නේ නෑ. දැන් මොකද ඒකට? තෝගේ ගෑනිට කට වහගෙන ඉන්න කියපන් හොඳද? තමුසෙලා ළමයාත් ලොකු වෙලා තමුසෙලාට මේ දේ කරාම තේරෙයි අපේ අම්මා විඳපු දුක.